සැපට ගේම් ගහන්න ආම්රෙස්ට් එකක් එක්කෙන මේ සුපිරි මෙකැනිකල් කීබෝඩ් එක බලමුද. ප්‍රයිස් එක දැනගන්න වීඩියෝ එකේ අන්තිම වෙනකම් බලන්න. ඒ වගේම මෙකැනිකල් කීබෝඩ් හොයනවා වගේ යාළුවවත් මේ වීඩියෝ එකෙන් මෙන්ෂන් කරන්න. Galaxy brand එකෙන් මේ කීබෝඩ් එකේ box එකේ ඉස්සරහින් බලුවොත් අපිට කීබෝඩ් එකේ ෆොටෝ එකක් එක්ක ඩීටේල් කීපයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම box එකේ පිටිපස්සෙන් බලුවොත් අපිට functions keys ගැන අපිට මේ පැකේජ් එකේ එන ආම්රෙස්ට් එක ගැන වගේම blue switch mechanical keys ගැන ඩීටේල් බලා ගන්න පුළුවන්. box එක ඕපන් කරද්දී ප්‍රීමියම් ෆීලින් එකක් එක මුලින්ම අපිට කීබෝඩ් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට කීබෝඩ් එකේ user manual එක ඊට අමතරව තව box එකක් බලා ගන්න පුළුවන්. මේ box එකේ spare black switches කියලා සඳහන් වෙලා තියෙනවා. මේ box එක ඇතුලෙන් අපිට බලුවොත් අපිට අමතර black switches කීපයක් එක්ක keys remove කරන tool එක බලා ගන්න පුළුවන්. අන්තිමට අපිට box එක ඇතුලෙන් අපේ armrest එක බලා ගන්න පුළුවන්. මේ armrest එක keyboard එකට fix කරන්න නම් බෑ. නමුත් ඔයාලට අවශ්‍ය විදිහට keyboard එක ළඟින් තියාගෙන use කරන්න පුළුවන්. වගේම armrest එකත් එක්ක use කරද්දී පට්ටම feel එකක් එක පට්ට පහසුවක් දැනෙනවා. keyboard එක full size keyboard එකක් වගේම premium quality anti ghosting keys අපිට බලා ගන්න පුළුවන්. මේ keyboard එක multimedia keys අපිට function key එකත් එක්ක use කරන්න පුළුවන්. වගේම මේ keyboard එක අපිට RGB light pattern ගොඩක් බලා ගන්න පුළුවන්. ඒ RGB light pattern වලින් මම කැමතිම light pattern එක වෙන්නේ මෙන්න මේ keys ඔබද්දී color එක change වෙන විදිහ. ඒ වගේම මේ keyboard එක angle කරලා උස්සන්න පුළුවන් විදිහට පිටිපස්සෙන් bracket දෙකක් බලා ගන්න පුළුවන්. වගේම මේක USB cable එකත් braided cable එකක් න උනට හොඳ quality cable එකක් අපිට දීලා තියෙනවා. එහෙනම් අපි දැන් මේකේ keys වල ශබ්දය අහලා ඉමු. ඉතින් ඔයාලත් කැමතිද ආම්රෙස්ට් එකක් එක්ක සැපට අත තියාගෙන ගේම් ප්ලේ කරන්න. ඉතින් මෙච්චර ෆීචර්ස් තියෙන මේ කීබෝඩ් එක ඔයාලට රුපියල් 11500කට අපෙන් ගන්න පුළුවන්. ඉතින් කැමති අය අපිට WhatsApp message එකක් දාන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක සේව් කරලා ඔයාලගේ මෙකැනිකල් කීබෝඩ් කරන යාළුවටත් ෂෙයා කරන්න.